මෙවර විභාගය මං හිතන්නේ ශ්‍රී ලංකා විභාග දෙපාර්තමේන්තු ඉතිහාසයේ පවත්වපු දුෂ්කරතම අභියෝග වැඩිම විභාගය. ඒ ගැටලු මැද අපේ නිලධාරීන් කාර්යය අවසන් කරා. මේ මට්ටමට විභාගය ගේන්න හුඟක් දෙනෙක් දායක වුණා. මහජන උපයෝගිතා කොමිසමයි විදුල මණ්ඩලය එකතු වෙලා දරුවන්ට විදුලිය අඛණ්ඩව සපයන්න විභාග කාලේ කටයුතු කරා. විශේෂයෙන් ආපදා කළමනාකරණ මධ්‍යස්ථානයේ මේ මෙහෙවීම කරා. දැන් අපිට මුල්ම අභියෝගය ආපු ගම් වතුරේ. නේ අමුතුම අධ්‍යක්ෂකම ආලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව කිව්වා මෙහෙම වහින්න තිබුණේ නැහැ කියලා. එකපාරට ආපු වැස්සක් එකපාරට වැස්ස වතුර එකපාරට ආව. ළමයින්ගේ විභාගයේ ඒත් කිසිම දෙයක් අබමල් රේණුවක තරම් හානියක් ඒ කාර්ය මණ්ඩල මේ නිලධාරින් එකතු වෙලා හරියට විභාගය සංවිධානය කරා. ස්තුතියනේ මේ ඒ සියලු දෙනාටම අපේ ගෞරවාචාර්ය මේ අවස්ථාවේ පුද කරනවා. එමෙන්ම සාමාන්‍ය පෙළ විභාගයේ ඇගීම් කටයුතුවල පළමු අදියර ජූනි 17 වනදා ආරම්භ කරන අතර එය ජූනි 26 වනදා දක්වා සිදු කෙරෙන බවයි විභාග කොමසාරිස් ජෙනරාල්වරයා සඳහන් කළේ. දෙවන අදියර ජූනි 30 වනදා සිට ජූලි 9 වනදා දක්වා පැවැත්වෙන බවද විභාග කොමසාරිස් ජෙනරාල්වරයා සඳහන් කළා. ඇගීම් කටයුතු ආරම්භ කිරීම මෙහෙමයි. ඇත්තට මේ සඳහා සම්බන්ධ වෙනවා සමස්ත පරීක්ෂකවරු 32,368ක්, මධ්‍යස්ථාන 1,748ක්, ඒ වගේම මණ්ඩල ගාන 275ක්, පාසල් 85ක ඇගීම් මධ්‍යස්ථාන 106ක් ක්‍රියාත්මක වෙනවා. ඇගීම් කටයුතු ආරම්භ වෙනවා පළවෙනි අදියර ජූනි 17 සිට ජූනි 26 දක්වා. දෙවැනි අදියර ජූනි 30 සිට ජූලි 9 දක්වා. විශේෂයෙන් අපි බලාපොරොත්තු වෙන සාමාන්‍යයෙන් දැන් දෙසැම්බර් තිබුවහම අපි සාමාන්‍ය සිංහල අවුරුද්ද ගන්න ඉස්සෙල්ලා ප්‍රතිපදිනවා කියලා කියන්නේ. හැබැයි මේවර එහෙමම කරන්න පුළුවන් ඒ දන්න හේතුව ප්‍රායෝගික පරීක්ෂණ ටික පවත්වන්න ඕනේ.